Honda CR-V. ඉතින් RIA7 අපි හැම සතියෙම ඕගොල්ලොන්ට මොකක් හරි අපේ මාකට් එකේ දකින්න හම්බෙන වගේම අපිට හීනක් වෙලා තියෙන වාහනයක් ඕගොල්ලෝ ඉස්සරහට අරගෙන එන්න හැමතිස්සෙම අපි වැඩ කරනවා. ඉතින් අද අපි ඕගොල්ලොන්ට ගෙනල්ලා තියෙන්නේ Honda CR-V කියන වාහනේ. ඉතින් මේ අපිට පාරතොටේ දකින්න හම්බෙන වාහන වලින් ගොඩක්ම eye catching අපේ බජට් එකට ඒ දවස්වල ගැලපෙච්ච වගේම අපේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම හොඳින් කරගන්න පුළුවන් වෙච්ච විදිහේ වාහනේ තමයි මෙන්න මේ Honda CR-V කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා අපේ videos ඔක්කොම බලනවා නම් ඔයගොල්ලෝ දන්නවා අපි මීට කලින් Honda Vezel එක ගැන වීඩියෝ එකක් කරා. ඉතින් ඒක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම මම මෙතන link එක දාලා තියන්නම්. ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Honda Vezel එකට වඩා තරමක් හොඳ ඒ වගේම ප්‍රීමියම් ලුක් එකක් දෙන ලක්ෂරි ලුක් එකක් දෙන 7 seater option එකකුත් එක්ක එන Honda CR-V කියන මෙන්න මේ වාහනේ. ඉතින් 1996 ඉඳන් අද වෙනකන් අපිට මෙන්න මේ Honda CR-V කියන එක generations 5ක් පුරාවට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපි හැමෝම Honda කියලා කිව්ව ගමන් ඉතින් අපි හැමෝම දන්න විදිහේ බ්‍රෑන්ඩ් එකක්, අපි හැමෝම දන්න විදිහේ නමක්, අපි හැමෝම ආදරය කරන විදිහේ නමක්. ඉතින් මේ CR-V එකට ආවම අපිට කතා කරන්න දේවල් කීපයක් තියෙනවා. ඒ වගේම අපිට වාහනේ දවසක මේ වාහනේ purchase කරනවා නම් ඔයාට මොන වගේ decision එකක්ද ගන්න, ඒ decision එකට දෙන්න පුළුවන් හැම දෙයක්ම ඕගොල්ලොන්ට අපි ගානේ නොමිලේ ඕගොල්ලොන්ට අරගෙන එන්න තමයි අපි හැමතිස්සෙම උත්සාහ කරන්නේ. ඉතින් ඒ ගැන කියන ගමන් අපි ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන RIA7 සමගින් මම නිකුල් දේමින්ද. ඉතින් මම ඉන්ට්‍රොඩක්ෂන් එකේදී කිව්වා මෙන්න මේ 5th generation එක තමයි මේ අපි අද ගෙනල්ලා තියෙන්නේ 2017 ඉඳන් අද වෙනකම් අපිට මෙන්න මේ වගේ රුක් එකක් තියෙන මෙන්න මේ වගේ අමුතු ටිකක් බොක්සි ටිකක් බල්ක් වෙලා තියෙන අර ලක්ෂරි මාකට් එකට එන්ටර් වෙන්න පුළුවන් විදිහට ඇවිල්ලා තියෙන වාහනේ තමයි මෙන්න මේ Honda CR-V කියලා කියන්නේ. ඉතින් ලංකාවේ නම් CR-V කියන නම අපිට මෙන්න මේ ජෙනරේෂන් එකෙන් හම්බෙන අලුත් නමක් නෙමෙයි. අතන අපිට මේ එදා ඉඳන් නැත්නම් මේකේ පළවෙනි ජෙනරේෂන් එකේ ඉඳන්ම අපිට මේ Honda CR-V වාහන ලංකාවේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තිබ්බා. ඒ වගේම අපිට මෙන්න මේ ජෙනරේෂන් එකට ආවම Honda සමාගම විසින් ට්‍රිම්ස් කීපයක්ම අඳුන්වා දීලා තිනවා. හැබැයි ලංකාවට ආවම අපිට ගොඩක්ම EX Masterpiece සහ Australian Spec කියන එක තමයි ගොඩක්ම බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ මේ Masterpiece සහ Australian Spec එකට ආවම පුංචි differences කීපයක් තමයි අපිට තියෙන. ඉතින් මම ඒක ගැන අපි තව ටිකක් ඉස්සරහට කතා කරගෙන යනකොට මම වෙනම කියන්න මම briefly කිව්වොත් එහෙම අපිට අර මේ Masterpiece එකේ ඇතුලේ wooden trim එකක් එනවා. ඊට පස්සේ Australian Spec එකේ පිටිපස්සේ third row එකට AC louvers එනවා. අන්න ඒ වගේ බොහොම සරල වෙනස්කම් කීපයක් තමයි තියෙන්නේ. සහ මේ වාහනේ අපිට 5 seater සහ 7 seater කියන options දෙකෙන්ම ගන්න හැකියාවක් තියෙනවා. all wheel සහ 2 wheel කියන option එකෙන් අපිට ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් SUV එකක් 7 seater SUV එකක් කිව්වම ටිකක් සාමාන්‍යයෙන් අපි ලොකු එන්ජින් එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි මේ වාහනේදී අපිට එහෙම ලොකු එන්ජින් එකක් බලාපොරොත්තු වෙන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි වාහනේට සරලන ප්‍රමාණයේ performance දෙන්න පුළුවන් වෙන විදිහේ එන්ජින් එකක් එක්ක මේ වාහනේ ඇවිල්ලා තියෙන හින්දා අපි එහෙමම performance specs වලට පැනලා බලමු මේ වාහනේ performance මොන වගේද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ වාහනේ එන්ජින් බේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝගේ Honda Civic තාක්ෂණයක් කියලා තියෙන Earth Dreams අපිට දැන් හම්බෙන ගොඩක් වාහනවල මේ Honda වාහනවල මෙන්න මේ ටෙක්නොලොජි එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් 1.5 litre turbocharged inline 4 එන්ජින් එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ එන්ජින් එකෙන් 190 horsepower වගේම 242.7 Nm torque එකක් ලබා ගන්න පුළුවන් 2000 to 5000 rpm range එකේ තියෙද්දි මේ වාහනේ අර ගොඩක් අර fast යන නැත්නම් performance base කරන් හැදිච්ච වාහනයක් නෙමෙයි. ඉතින් මේක අපේ පවුලේ වැඩ කටයුතු ටික අපේ
එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම කාර්යක්ෂමතාවයකින් යුතුව කරගන්න පුළුවන් වෙන විදිහට හැදිච්ච විදිහේ වාහනයක්. ඉතින් වාහනේ අපිට CVT ට්‍රාන්ස්මිෂන් එකක් හම්බ වෙනවා වගේම all wheel drive drive train එක තමයි හම්බෙන්නේ. ඉතින් මේක අපිට 2 wheel වලින් ගන්න හැකියාවකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ fuel consumption පැත්තට ආවම සාමාන්‍යයෙන් 10 km per liter to 12 km per liter කියන range එකේ තමයි අපිට නගරෙදි සහ නගරෙන් පිට යනකොට ලබා ගන්න පුළුවන්කමක් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ 53 liters fuel tank එකක් තියෙනවා. ඉතින් දැන් full tank ගන්න කොච්චරක් යනවද කියලා හරියටම මුදලක විදිහට කියන්න බෑ. දවසින් දවස මේ fuel prices එහාට මෙහාට වෙන හින්දා ඉතින් ඒ වගේම සර්විස් එකකටත් සාමාන්‍ය රුපියල් 35000 40000 විතර මුදලක් තමයි ගත කරන්න වෙන්නේ. ඒකත් ඉදිරියට යනකොට ගොඩක් වැඩි වෙනවා මිසක් අඩු වෙන්න කියන තැනට අපිට ඇත්තටම හිතන්න අමාරුයි. ඉතින් මේ වාහනයට ගැලපෙන මේ 7 seater වාහනයකට ගැලපෙන එන්ජින් එකක්ද මේක. ඊට පස්සේ මේකෙන් අපිට හම්බ වෙන්න ඕනේ ටක් ගාලා වාහනයක් ඕවර්ටේක් කරගන්න පුළුවන්. ඒ හැම දෙයක්ම අපි වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරද්දී ඒ ගැන කතා කරමු. ඉතින් මොන ඔය ටික තමයි බේසිකලිම අපිට පර්ෆෝමන්ස් ගැන කතා කරන්නේ. අපි බලමු මේ අලුත් 5th generation එකේ එක්ස්ටීරියර් එකේ මොකද වෙලා තියෙන්නේ, මොකද මේ බල්කි වාහනේ තියෙන අලුත් ගතිය විශේෂත්වය මොකද්ද, වගේම මොකද්ද මේකේ තියෙන අලුත් වැඩ කැලි කියලා. හරි, ඉතින් අපි දැන් කතා කරමු මේ 5th generation CR-V ගැන. ඉතින් බලමට අපිට මීට කලින් වාහනවල දෙක ගන්න හම්බෙච්ච නැති මාර posh refreshed luxury feeling එකක් අත්තනම අපිට ලබා දෙන්න පුළුවන් වෙන විදිහේ මේ chrome fittings ඔක්කොමත් එක්ක ලස්සන ඩිසයින් එකක් අත්තනම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වගේ ටිපිකල් Honda ලගේ ඇත්තටම අලුතෙන් එන වාහන මාරම ලස්සනයි. ඒ කියන්නේ අර අනිත් සාපේක්ෂව අනිත් බ්‍රෑන්ඩ්ස්ලත් එක්ක කතා කරලා බලනකොට ටිකක් අර eye catching කියන ඩිසයින්ස් තමයි අපිට ගොඩක් වෙලාවට මෙන්න මේ වගේ වාහන වල හම්බෙන්නේ. ඉතින් අපි කතා කරමු මේ වාහනේදී මොනවද දෙන්නේ කියලා. ඉතින් අපිට මේ CR-V අලුත් EX masterpiece ඔස්ට්‍රේලියාවේ හැමෝටම LED lights ඇවිල්ලා තියෙනවා, daytime running lights ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ පල්ලේ හැනුත් මෙන්න මේ වගේ fog light එකක් වගේ හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ chrome fittings අපිට හැම තැනම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය SUV එක නැත්නම් crossover එකක් විදියට 7 seater වාහනයක් විදියට ගැලපෙන සෑහෙන හොඳ ride height එකක් තියෙනවා. ඉතින් අපි බලමු පැත්තට සහ පිටිපස්සට ගියාම මොන වගේද ride height එක කියලා. ඒ වගේම මේ ඔක්කොම අපිට සම්පූර්ණ මේ air intakes වගේ තමයි තියෙන්නේ. හැබැයි මේ එක විශේෂත්වයක් තියෙනවා. මේක මේ ඇතුලේ තියෙන part එක ඇත්තටම අපිට ටිකක් high යන වෙලාවට මේ වාහනයට හුළඟ බදිනකොට තියෙන drag එක අඩු කරන්න වහ ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම රිවර්ස් විදිහට වැඩ කරනවා යුරෝපියන් වාහනවල ගොඩක් BMW i8 740 LE ඒ වගේ වාහනවල ඒගොල්ලොන්ගේ performance ඇතුළට එයා එක ගොඩක් ගන්න හයියෙන් යනකොට ඒක ඇරෙනවා. ඉතින් ඒගොල්ලොන්ගේ වාහන aerodynamically හැදිලා තියෙන මේ වාහනේත් සෑහෙන aerodynamic අතින් හොඳ විදිහකට හැදිලා තියෙන. හැබැයි මේකේ තියෙන drag එක මේක SUV එකක් නැත්තම් crossover එකක් විදිහට එන හින්දා ඒකට ගැලපෙන්න තමයි මේ ටික ටක් ගාලා මෙහෙම වැහිලා. එතකොට මේ පැත්තෙන් යන්නේ නැහැ. එතකොට ටක් ගාලා ඒ විදිහට ගැලපෙන විදිහට අපිට මේකෙන් performance පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන් විදිහට හැදිලා තියෙන්නේ. ඉතින් අර මේ බල්කි ඩිසයින් එකක් අපිට හම්බෙලා තියෙනවා. හැබැයි ගොඩාක්ම අර මේ ලොකු එක විකාර නැහැ. අවශ්‍ය දේවල් ටික බොහොම සිම්පල් විදිහට ලස්සනට මෙන්න මේ වගේ අපිට ගොඩක් Civic Tech Pack එකේ වගේ ලයිට්ස් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි වාහනේ side view එක ගැනත් කතා කරමු. වාහනේ side view එකට ආවමත් අපිට ගොඩක් විශාලයි කියන්න බෑ. හැබැයි මේ 7 seater එකකට ගැලපෙනවා කියන ප්‍රමාණයේ සයිස් එකකින් අපිට සහ ඒකට මර ගැලපෙන විදිහේ ලස්සන ඩිසයින් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. අපිට 18 inch wheels හම්බෙලා තියෙන්නේ 11.3 meters turning circle එකක්. අපි බලමු වාහනේ drive කරනකොට කොච්චර දුරකට අපි easily U-turns ගන්න පුළුවන්ද, වාහනේ හරව ගන්න පුළුවන්ද. මොකද මේක 7 seat එකක්. ඒ වගේම අපි පොඩ්ඩක් එහාට මෙහාට කරනකොට ඇතුළේ ඉන්න කට්ටියට මොන වගේද feel වෙන්නේ කියලා. ඒ වගේම අපිට සාමාන්‍යයෙන් සෑහෙන්න මක් මේක all wheel drive, ඒ කියන්නේ මේකට off road capabilities කීපයක්ම හම්බෙලා තියෙනවා. ඉතින් ඒකට ගැලපෙන විදිහේ හොඳ ground clearance එකක් අපිට හම්බෙලා තියෙනවා. වගේම මෙන්න මේ වගේ මේ plastic protectors හින්දා මේ body එකට වෙන්න තියෙන damage එක සෑහෙන්න මෙන්න මේ වලින් අඩු කරලා තියෙනවා. වගේම මෙන්න මේ වගේ chrome parts අපිට සම්පූර්ණයෙන්ම බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. අපිට fully powered mirrors හම්බෙන්නේ. ඒ වගේම wing mirror එකක් හම්බෙලා තියෙනවා. ඉතින් සරලව අපිට වාහනේ keyless entry බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාගේ අතේ key එක ලබා ගැනීමට අවශ්‍යතාවයක් එන්නෙම නැහැ. ඔයාලට සාක්කුවේ තියාගෙන බොහොම සරලව මෙහෙම එකපාරක් ක්ලික් කරපු ගමන් lock වෙනවා. ආයෙත් මෙහෙම අත දාපු ගමන් unlock කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් දොරවල් ගත්තම almost 90 degrees විතර සාමාන්‍යයෙන් ඇරෙනවා. ඉතින් සාමාන්‍ය මනුස්සයට නෙමෙයි ඕනම જાතියක සත්වයට මම හිතන්නේ ඇතුළට එන්න පුළුවන් ප්‍රමාණය
ඉඩ ප්‍රමාණයක් අපිට වාහනයට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක ඉස්සරහට වගේම පිටිපස්සට ඒ විදිහටම බොහොම ලස්සනට හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ කම්පැටිබිලිටි එහෙම නැත්නම් කන්වීනියන්ස් කියන දේවල් එක බැලුවම අපේ අර එදිනෙදා වැඩ කටයුතු ටික කරගන්න පුළුවන් විදිහක් ඒවා ගැන බලනකොට ඇත්තටම විශේෂ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන් විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Honda CR-V කියලා කියන්නේ. හැබැයි ඔයගොල්ලන්ට පේනවා නම් මෙන්න මේ aerodynamic style එකකින් හින්දා මෙන්න මේ පිටිපස්සට එනකොට පොඩ්ඩක් මෙහෙම sweep line එකක් එක්ක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම මේ පළවෙනි රෝස් දෙකට ලොකෝ ඩිෆෙක්ට් වෙන්නේ නැහැ. හැබැයි තර්ඩ් රෝ ඉන්න කට්ටියට තරමක් දුරට ඒක ඉෆෙක්ට් එකක් වෙන්න හැකියාවක් බොහෝ දුරට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ මාස්ටර් පීස් එකකට ගැලපෙන විදිහේ ලස්සන ටිකක් අර මේ යූෂුවල් විදිහෙන් එළියට ගිහිල්ලා තියෙන විදිහේ දේවල් ගොඩක් මෙන්න මේ CR-V එකේ අපේ එළියෙන් සහ ඇතුලෙන් දෙකෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඕක ওই විදිහට වෙනකොට අපි බලමු වාහනේ රියර් view එක මොන වගේද කියලා. ඉතින් වාහනේ ලොක් කරලා තියෙන වෙලාවට ඔයාට බොහොම සරලව මෙන්න මෙහෙම කකුල දැම්මා අන්න ඒ වගේ ගෙස්චර් ඕපනින් එකකුත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ වාහනයකට ටිකක් ෆැන්සි ඔප්ෂන් එකක් විතර තමයි තියෙන්නේ. ඉතින් පුංචි වැහි බින්දුවක් කඩනවා. ඉතින් අපිට සාමාන්‍යයෙන් 1110 ලීටර්ස් වගේ සෑහෙන හොඳ බූට් ස්පේස් එකක් අපිට හම්බ වෙනවා. වගේම තර්ඩ් රෝ සීට්ස් ටික නැවුවන් පස්සේ 2150ක විතර අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේක මෙහෙම ඉස්සුවම අපිට තවත් ස්ටෝරේජ් ඒරියා එකක් මෙන්න මේ වගේ හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට අවශ්‍ය කරන බේසික් ටූල් කිට්ස් එක මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට ඕන නම් මෙන්න මේකත් දාගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි කවුරුත් මෙන්න ඒරියා ගණන් ඇත්තටම පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේ වාහනය අපිට හම්බ වෙන්නේ 5 seat option එකක් විදිහට අපිට 7 seat option එකකුත් මේකේ ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් 7 seat එකේ එනකොට නම් අපිට මේවා දෙක ඇත්තටම කිව්වොත් හම්බෙන්නේ. හැබැයි දැන් මේකේ දැන් අපිට මෙන්න වගේ 60-40 ස්ප්ලිට් එකකට මේක මෙන්න මෙහෙම නවා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. වගේම සමහර වාහනවලදී අපිට මෙන්න මෙතන මේ දැන් ඒක නැවුවයින් පස්සේ මෙතන මේ ગેප් එකක් තියෙනවානේ. ඒ ગેප් එක ෆිල් කරගන්න පුළුවන් වෙන විදිහේ තවත් ට්‍රේ එකක් මෙන්න මෙහෙම මෙතන උඩින් දාගන්න පුළුවන් විදිහට හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මේ වගේ පාසල් ට්‍රේ එකක් හම්බෙලා තියෙනවා. ඔයා කැමති වෙලාවට මේක මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඒකට ඔයාගේ අවශ්‍ය සාමාන්‍ය බර අඩු දේවල් ටික මෙන්න මේ වගේ දාන්න පුළුවන්. වහගන්න ඕන නම් බොහොම සරලව එවුවා එයා ඔටෝ වහ ගන්නවා. ඉතින් රියර් ඩිසයින් එකට ආවහම අර ඉස්සරහෙන් බලාගන්න පුළුවන් වෙච්ච ඒ බල්කි ඩිසයින් එක ඒ තියෙන ලක්ෂරියස් ලුක් එක මේක මේ සාමාන්‍ය මේ මිඩ් ලෙවල් ක්‍රොස්ஓවර් එකක් වුණත් ඒකෙදිත් අපිට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ෂාර්ක් ෆින් එක සෙන්ටර් මවුන්ටඩ් රියර් ලයිට් එකක් ඊට පස්සේ මෙන්න මේ උඩින් ඉඳන්ම ඇවිල්ලා තියෙන මෙන්න මේ ලයිට්ස් වලින් මාර එලගන්ට් ලුක් එකක් අපිට ඇත්තටම මේ වාහනේට අරන් දීලා තියෙනවා. ඉතින් අපිට all wheel drive කියන එක මෙන්න මෙතන මේ විදිහට පෙන්නලා තියෙනවා. ඒ වගේම CR-V කියන එක මෙන්න මෙතනින් මේ විදිහට පෙන්නලා තියෙනවා. gesture opening එක ඇත්තටම හිටපු ගමන් වැඩ කරනවා හිටපු ගමන් වැඩ කරන්නේ නැහැ වගේ පොඩි එකකුත් තියෙනවා. හැබැයි අපිට කරපු ගමන් ටක් ගාලා යනවා. ඉතින් සමහර කට්ටිය කියනවා ඒක වෙලාවකට වැඩ කරන්නේ නැහැ අවශ්‍ය වෙලාවට වැඩ කරන්නේ නැහැ කියලාත් අපිට සමහර කම්ප්ලේන්ට්ස් මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව තව ටිකක් පල්ලෙහාට ආවම අපිට පිටිපස්සිනුත් ඕන තරම් වර මේ ඉස්සරහ අප්‍රෝච් ඇන්ගල් එක වගේම පිටිපස්සෙත් සෑහෙන හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. වගේම ගොඩක්ම වටින දේ අර Peugeot 300 එකේ වගේ fake exhaust tips නැහැ. ඇත්ත ඩුවල් එක්සෝස්ට් පයිප්ස් දෙකක් අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් 1.5 ලීටර් එන්ජින් එකක් වුණත් ඉතින් ඒ අතින් බලනකොට ජෙනුයින් කියන ගතිය හොඳටම අරන් දෙන්න පුළුවන් වෙන විදිහේ වාහනයක් විතර මෙන්න මේ CR-V එක අඳුනලා දෙන ගමන් අපි බලමු එක්ස්ටීරියර් එක මේ වගේ වෙද්දි ඉන්ටීරියර් එක මෙන්න මේ Honda CR-V එකේ මොන වගේද කියලා. ඉතින් දැන් අපි කතා කරමු Honda CR-V එකේ ජෙනරේෂන් එකේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. ඉතින් වාහනේට ආපු ගමන් ටක් ගාලා Honda logo එක පෙන්නලා අපිට ලස්සන වෙල්කම් එකක් කරන් දෙනවා. ඉතින් අර මේ ඔයගොල්ලෝ Honda Civic එකේ වීඩියෝ එක බැලුවා නම් අන්න ඒකටම ගැලපෙන විදිහට තමයි අපිට මේ ඩෑෂ්බෝඩ් එකේම නම් හම්බෙන්නේ. ඉතින් අපි මේ සුපුරුදු පරිදි කතා කරමු. ඉතින් වාහනේ මේ ස්ටාර්ට් කරනකොටත් අපේ මේ එන්ජින් ස්ටාර්ට් ස්ටොප් බටන් එක පවා නිකන් අර මේ සුදු පාර බ්ලින්ක් වෙවි තමයි තියෙන්නේ. ඊට පස්සේ වාහනේ ස්ටාර්ට් කරන් පස්සේ ඒක රතු පාට වෙනවා. නිකන් අර මේ පොඩි ස්පෝටි ෆීලින් එක ඇඟට දෙන්න. ඉතින් මේක Honda Civic එකට තමයි ගොඩක් නැත්තම් ගැලපෙන්නේ. හැබැයි මේ වගේ වාහනයකට ඉතින් එහෙම මේ දැම්ම කියලා පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ වාහනේ මේ බිල්ටින් ක්වොලිටි එකට ආවහම ඇත්තටම කිව්වොත් මම දැන් ඔය අපේ ලංකාවේ නම් තියෙන ගොඩක් EX එකයි ඕස්ට්‍රේලියන් එකයිනේ. හැබැයි වෙන අපිට තියෙනවා මේ සන්රූෆ් එකක් නැති, ඉලෙක්ට්‍රික් සීට්ස් නැති, බේසික්ම ෆැබ්‍රික් සීට්ස් පවා එන කී ස්ටාර්ට් වාහනයක් පවා ඇත්තටම බලා ගන්න හැකියාවක් තියෙනවා. හැබැයි ලංකාවට ඇත්තටම පිනකට ඒ වාහන ටික ආවේ නැහැ. ඊට වඩා හොඳ ට්‍රිම්ස් තමයි අපිට ලංකාවේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් බිල්ඩින් ක්වොලිටි එක ගත්තම අපිට ලෙදර් ස්ට්‍රැප් ස්ටියරින් වීල් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙයා ඒක උඩින් තව ලෙදර් ස්ට්‍රැප් ස්ටියරින් වීල් එක වාහනේ වන විසින් දාලා තියෙනවා. ඊට අමතරව මේ අර මේ හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙන විදිහේ මැටීරියල්ස් තමයි අපිට හැමතැනම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. සමහර තැන්වල අර මේ අපිට පොඩි අර මේ ස්ක්‍රැචි ගතියක් තේරෙනවා. මේ පොඩ්ඩක් අර මේ
බිල්ඩින් ක්වොලිටි එකේ මාර මේ ලොකුවටම හොඳයි කියලා කියන්න පුළුවන් මට්ටමක ඇත්තටම නැහැ. හැබැයි අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැති තැනකට මේ Honda CR-V කියන මේ බජට් කැටගරි එක නැත්නම් මේ වාහනේ ඇත්ත මිල වැටෙන කැටගරියකට අනුව ගත්තාම ඇත්තටම හොඳ වාහනයක හොඳ බිල්ඩින් ක්වොලිටි එකක් තියෙන විදිහට අපිට කියන්න පුළුවන්. ඉතින් මම අර මුලින්ම කිව්වා මේ මාස්ටර්පීස් එක ඕස්ට්‍රේලියන් එකයි. ඉතින් මාස්ටර්පීස් එකේදී තමයි මෙන්න මේ වගේ මේ වුඩන් ට්‍රිම් එකක් වගේ ලස්සනට එක පේන්නේ. ඊට අමතරව මාස්ටර්පීස් එකේදී අපිට මේ බ්‍රවුන් කලර් එකකින් ලෙදර් ඉන්ටීරියර් එක ලබා ගැනීම හැකියාවක් තියෙන. ඕස්ට්‍රේලියන් එකට බ්ලැක් කලර් විතරයි එන්නේ. ඉතින් මේකේ බ්ලැක් සහ බ්‍රවුන් දෙකෙන්ම අපිට ලබා ගැනීම හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සීට්ස් මාරම කම්ෆර්ටබල්. දෙපැත්තම ඉලෙක්ට්‍රික් සීට්ස් තියෙනවා. ඩ්‍රයිවිං සයිඩ් එකට ඉලෙක්ට්‍රික් මෙමරි සීට්ස් ඔප්ෂන්ස් දෙකක් එක්ක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. power mirror, power windows ඒ ටික හම්බෙලා තියෙනවා. engine start stop button එකට පල්ලෙහායින් අපිට power boot එකට button එක බලා ගන්න පුළුවන්. wiper sensors ටික බලා ගන්න පුළුවන්. traction off button එක, collision warning, ඊට පස්සේ lane departure ඒ buttons ටික බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ 2021 මේ 19-20 range එකේ ආපු වාහනවල Honda ළඟ තියෙනවනේ sensing package එක. ඒක තමයි ඒගොල්ලෝගේ safety package එක වගේ තියෙන එක. ඉතින් මේක RS sensing කියලා කියනවා සමහර කට්ටිය. sensing package එක කියලා කියනවා. ඉතින් මේ sensing package එක තමයි මේ වාහනේට එන්නේ. ඉතින් මේ sensing package එකට අවශ්‍ය කරන ඒව ටික තමයි තියෙන්නේ. ඉතින් ඒකට අදාළ වෙන කැමරා එක තමයි අර මෙතන අපි අර මොන්ලොක් කැමරා එකක් වගේ මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට 9 speakers speaker system එකක් හම්බ වෙලා තියෙනවා subwoofer එකක් එක්ක. ඉතින් ඒකට හරියට tweeters ඒව ටික ඔක්කොම අපිට බලා ගන්න පුළුවන්. මෙතන මැද්දෙත් අපිට speaker එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මේ ඉතින් ඒත් එක්කම අපිට මේ gloss black finishing උත් වාහනේ පුරාවටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සමහර කට්ටිය මේක රාසයි, සමහර කට්ටිය මේක රාසයි නැහැ. මොකද මේක ගොඩක් හීරෙන්න බලනවා. ඉතින් අර එක්කෙනෙක් පාවිච්චි කරන විදිහ අනුව තමයි ඒක ඇත්තටම ඩිපෙන්ඩ් වෙන්නේ. ඉතින් ඊට අමතරව අපි ඊට පස්සේ දකුණට ආවොත් එහෙම අපේ ස්ටියරින් වීල් එකට අපිට එන්න පුළුවන්. ඉතින් බොහොම සොෆ්ට් ටිකක් අර ගොඩක්ම සාමාන්‍යයෙන් අර Peugeot එක වගේ බටර් වගේ මම මේ වීඩියෝ එකේදී පාවිච්චි කරන වචනේ බටර් වගේ කැපෙන්නේ නැහැ. නැත්නම් ස්ටියර් වෙන්නේ නැහැ. හැබැයි අපිට සාමාන්‍යයෙන් බලමු ඩ්‍රයිව් කරද්දිත් මොන වගේද කියලා. හැබැයි සාමාන්‍ය ක්වොලිටි එකකට නැත්නම් සාමාන්‍යයෙන් අපිට ඊසි විදිහට අපිට පහසු විදිහට හරව ගන්න පුළුවන් විදිහට ස්ටියරින් වීල් එක තියෙනවා. අපිට dual multifunction steering wheel එකක් හම්බෙන්නේ. ඉතින් වම් පැත්තෙන් අපිට අපේ infotainment system එක එහෙම නැත්නම් setup එකට අදාළ functions ටික ඒ වගේම දකුණු පැත්තෙන් අපිට cruise control adaptive cruise control අපිට හම්බ වෙලා තිනවා. ඉතින් ඒකට අදාළ වෙන options ටික අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒකෙ මෙන්න මේ button එක එවුවෙන් පස්සේ අපිට මෙන්න මෙතන මේ screen එක දිහා බැලුවොත් එහෙම අපිට වැදගත් informations කීපයක්ම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපිට පෙන්නනවා හරියටම මොන වගේ engine එකක්ද අපිට යන්න පුළුවන්, ඒ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ගොඩක් දේවල් තියෙනවා. හැබැයි තියෙන කෑලි බෑලි ටිකක් ඇත්තටම පොඩ්ඩක් වැඩි. ඉතින් පොඩ්ඩක් කන්ෆියුස් වෙන්න තියෙන ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඇත්තටම මේකට පොඩ්ඩක් පුරුදු වෙනකම් මොනවාද මේකෙන් වෙන්නේ ඒ ටික කියලා. ඉතින් මේ වගේ වාහනයක් ගන්නකොට ඉතින් ඒවා ඉතින් සාමාන්‍යයෙන් ටික කාලයක් ගියන් පස්සේ ඉබේම පුරුදු වෙන හින්දා ඒක නම් ඇත්තටම මහ ලොකු දෙයක් කියලා කියන්න නෑ. ඉතින් ඒක දෙපැත්තෙන් අපිට coolant temperature එක සහ දකුණු පැත්තෙන් අපේ fuel meter එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සුපුරුදු පරිදි ජැපනීස් වාහන වල වගේම තමයි levers දෙක එන්නේ. ඉතින් ඊට අමතරව අපිට මේ ස්ටියරින් එක මෙන්න මේ වගේම මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් බොහොම සරලව අපිට අවශ්‍ය විදිහට ඒ ටික කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම එහෙමම එතනින් ටික මැද්දට එන්න. මැද්දට ආවයින් පස්සේ මෙන්න මේ සාමාන්‍යයෙන් ලංකාවට EX masterpiece එක ජපානයෙන් එනකොට අපිට මෙන්න මේ brand new වෙනකොට මෙන්න මේ screen එක මෙතන බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි කොහොම හරි මේකට මේ gathers කියන display එක like Japanese setup එකක් මේකට මේ වාහනේටම embed කරලා අවිලා තියෙනවා. ඉතින් Australian එකේදී අපිට අර Civic එකේදී බලා ගන්න පුළුවන්. නැත්නම් අර European වාහන වල බලා ගන්න පුළුවන් වෙන විදිහේම infotainment system එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් පල්ලෙහාට ආවම අපිට dual climate control බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ දෙපැත්ත වෙනස් කරගන්න පුළුවන් තමන්ට අවශ්‍ය කරන temperature එකට අනුව. ඊට අමතරව seat heaters බලා ගන්න පුළුවන් දෙපැත්තටම. ඉතින් ඒ වගේ ගොඩක් අපිට අවශ්‍ය කරන විදිහේ options ටික අපිට මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දෙපැත්තම එක ගන්නට කරගන්න ඕනේ නම් මේ අපිට ලස්සනට ඒක ඒ විදිහටම කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඊට අමතරව අපිට basic controllers ටිකක් තමයි තියෙන්නේ. හැබැයි දැන් මේකේ මේ parking එකේ තියෙන වෙලාවට මට පොඩ්ඩක් ඇත්තටම මේ buttons එකම පොඩ්ඩක් ඔබන්න අමාරුයි. හැබැයි ඒක අපි මේ D එකේ වගේ තියෙන වෙලාවට තමයි ඇත්තටම පොඩ්ඩක් easily අපිට මේ buttons ටික access කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන. ඊට අමතරව automatic time off එකක් තියෙනවා. ඒ වගේම Honda වාහන අපි හැමෝම දන්නේ econ badge එක මෙන්න මේවා ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහා පැත්තට ගියාම මෙන්න මේ ලස්සන wooden trim එක මුළු දොරවල් දෙකේ වටේටම ලස්සනට ගිහිලා තියෙන හින්දා ඇත්තටම ලොකු fancy සහ අප්මාර්කට් ෆීලින් එකක් අපිට මේ වාහනේදී සෑහෙන්න බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා මෙන්න මේ ප්‍රයිස් ටැග් එකට. ඉතින් ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් හොඳ ග්ලව් බොක්ස් එකක් හම්බෙලා තියෙනවා. ඒක ගැන ලොකුවට මේව කරන්න දෙයක් නැහැ. ඊට අමතරව අපි දැන් ස්ටෝරේජ් ඒරියාස් වලට આવොත් එහෙම
අර කන්වීනියන්ට් කියන ගතිය සෑහෙන හොඳට අපිට ඇත්තටම කිව්වොත් අරන් දීලා තියෙනවා. අපිට මෙතනින් හම්බෙනවා කප් හෝල්ඩර්ස් දෙකක් වගේ මෙන්න මෙතනින් මේ ඒරියා එක හම්බෙනවා. ඊට අමතරව මේ විදිහට මේ කැල රිමූව් කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට තවත් මේකේ ස්පේස් එක වැඩි කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි සෙට් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේකත් මෙහෙම උස්ස ගන්න පුළුවන්. ඊට පස්සේ මේකත් මෙන්න මේ වගේ ආම් රෙස්ට් එක අපිට ඇඩ්ජස්ට් කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අර වාහනේ ගොඩක් අර මේ යුරෝපියන් වාහනවල වගේ අර හැන අර සොෆ්ට් ඩාලින් ආසෙ හිතන විදිය ගතියක් ඇත්තටම ලොකුවට නෑ. හැබැයි අර වෙන්න ඕන දේ ටික ඒ විදිහට වෙලා තියෙනවා. ඉතින් මෙතන ස්පේසස් ඒ විදිහට වෙනකොට අපිට සාමාන්‍යයෙන් හොඳ නෝමල් වතුර බෝතලයක් සාමාන්‍ය 750 ml වෝටර් බෝටල් එකක් දාගන්න පුළුවන් විදිහේ ප්‍රමාණයක් වගේම තව පුංචි දෙපැත්තෙනොත් ඒරියස් දෙකක් හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපේ නෝමල් අවශ්‍ය වෙන ටිෂු පැක් එකක් ඒ වගේ අපිට අවශ්‍ය වෙන අපි ඩෝබින් එකකට දාන දේවල් ටිකක් අපිට පාවිච්චි කර ගැනීමේ හැකියාවක් ඉස්සරහා සීට්ස් දෙකේම ඉස්සරහා දොරවල් දෙකේම අපිට බලා ගන්න පුළුවන්. පස්සට ගියම් බලමු අපි පිටිපස්සේ දොරවල් වලට මොන වගේ දෙන්නේ කියලා. ওই විදිහට තමයි ස්ටෝරේජ් ඒරියස් ටික හම්බෙන්නේ. ඉතින් එහෙම උඩට ආවහම අපිට මෙන්න මේ වගේ සන්රූෆ් එකක් හම්බෙලා තිනවා. මේ වගේ වාහනයකට සන්රූෆ් එක කියලා කියන්නේ ඇත්තටම වටින ඔප්ෂන් එකක්. මොකද මේකේ යන එක්කෙනාගේ මේක යූස් කරන එක්කෙනාගේ එක්ස්පීරියන්ස් එක සෑහෙන අප්ලිෆ්ට් කරන්න පුළුවන් වෙන විදිහට තමයි ඒක තියෙන. ඉතින් අපිට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ඒරියා එකකින් සන්රූෆ් එක අරින්න පුළුවන්. හැබැයි පිටිපස්සේ කෑල්ලේ ඉතින් තියෙන අර මේකේ තියෙන ග්ලාස් එකේ ලොකු වුණාට ඇත්තටම සන්රූෆ් එක අරින්න මෙන්න මෙච්චර කෑල්ලකට විතරයි. ඊට පස්සේ හැබැයි යන පිටිපස්සේ යන පැසෙන්ජර්ස්ලාට හොඳ view එකක් එහෙම නැත්නම් ඇඩිෂනල් view එකක් අරගන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ සන්රූෆ් එක සහ මූන් රූෆ් එක මෙන්න මේ වගේ හදිලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. අපි එහෙම බලමු පිටිපස්සට ගිහිල්ලා පිටිපස්සේ සීට්ස් මොන වගේද කියලා. හරි. ඉතින් පිටිපස්සේ සීට්ස් වලට ආවමත් සෑහෙන හොඳ ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඉස්සරහා සීට්ස් නම් කොහොමත් අපිට හොඳ ස්පේස් එකක් හම්බ වෙනවා. හැබැයි පිටිපස්සෙත් මට මම දැන් මේ තියෙන්නේ මම ඇත්තටම ඩ්‍රයිව් කරන පොසිෂන් එකේ. ඉතින් මට කිසිම අපහසුතාවයක් නැතුව ඉස්සරහා වගේම පිටිපස්සෙත් සෑහෙන හොඳ ලෙග් ස්පේස් එකක් වගේම හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. සන්රූෆ් එක තිබිලා මෙතනින් පොඩ්ඩක් පහතට ගියත් ඉතින් මම හිතන්නේ සාමාන්‍යයෙන් අඩි 6ක් විතර උස එක්කෙනෙක්ට උනත් කිසිම අපහසුතාවයක් නැතුව මෙතනින් යන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම මේ soft leather බොහොම comfortable seats අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ range එකේ තියෙන වාහන වලින් comfiest seats තියෙන වාහන වලින් එකක් කියලා මේක කියලා කිව්වොත් මම හිතන්නේ මම වැරදි නැහැ. ඉතින් අපිට මෙන්න මේ වගේ pockets හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව ඉස්සරහා වගේම සාමාන්‍යයෙන් හොඳ මේ ඉස්සරහා තරම්ම නැති වුණත් පිටිපස්සෙත් සාමාන්‍යයෙන් හොඳ වතුර බෝතලයක් තව මොන හරි දේවල් කීපයක්ම දාගෙන යන්න පුළුවන් වෙන විදිහේ ඩෝබින්ස් අපිට දෙපැත්තෙම හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ armrest එකක් හම්බ වෙලා තියෙනවා මෙන්න මේ වගේ cup holders දෙකක් එක්ක. ඉතින් අපිට ඒක උස්සලා මෙහෙම 3 දිනට විතරක් යන විදිහට හදා ගන්න පුළුවන්. මොකද මෙතන බොහොම steep flow hump එකක් තමයි තියෙන්නේ. ඒ හින්දා බොහොම පහසුවෙන් අපිට මෙතන මැද්ද එක්කිනට උනත් මෙන්න මේ වගේ යන්න පුළුවන්. හැබැයි එතකොට මෙන්න මේ වගේ seating position එක තමයි යාට එන්නේ. ඉතින් එතකොට යාගේ මෙන්න මේ වගේ පොඩ්ඩක් මෙන්න මෙතනින් මෙන්න මේ වගේ space එකක් ඇත්තටම කිව්වොත් ඉතුරු වෙනවා. ඉතින් ඊට අමතරව අපිට පිටිපස්සෙත් මෙන්න මේ වගේ dual AC හම්බෙලා තියෙනවා. ඕස්ට්‍රේලියන් එකේ third rows වලටත් AC එකක් ගන්න පුළුවන් වෙන විදිහට මෙන්න මේ දෙපැත්තෙන් අර line AC වගේ අපිට AC louvers දෙකක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. මේ master piece එකට අපිට ඒක හම්බ වෙන්නේ 5 seater හෝ 7 seater options දෙකෙන් එකකටවත්. ඉතින් ඊට අමතරව මෙන්න මෙතනින් 2.5A USB ports දෙකක් හම්බ වෙනවා. ඉස්සරහින් power outlets වලට අමතරව ඉතින් ඉස්සරහින් power outlet එක main power outlet එක තියෙන. ඊට අමතරව තවත් power outlet එකක් සහ USB port එකක් තියෙනවා. ඉතින් බොහොම අර අපේ පවුලේ දේවල් වලට නැත්නම් එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම ලේසියෙන් බොහොම පහසුවෙන් ෆෝන් එක පවා charge කරගන්න අර කන්වීනියන්ට් කියන හැම දෙයක්ම බොහොම හොඳට අරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ වාහනය මේ වෙලා තියෙන්නේ. ඉතින් අපිට මේ ඊට අමතරව මෙන්න මේ වගේ isofix points බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ hidden විදිහට තමයි ඒ ටික බලා ගන්න තියෙන්නේ. ටක් ගාලා බොහොම පහසුවෙන් අපිට child seat එක උනත් fix කරගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් අර seat එක දාලා හරි position එකට ගන්න නම් මෙන්න මේ seat එක චුට්ටක් ඉස්සරහට ගන්න ඕනේ. ටික ලොකු child seat එකක් අපිට නැත්තම් ඒ වගේ එකක් අපි මෙතනට fix කර ගන්නවා නම්. ඉතින් ඊට අමතරව මේ කියන්න තරම් කිසිම වරදක් එහෙම නැත්තම් කිසිම අඩුපාඩුවක් කියලා දෙයක් මේ වාහනේ ඇත්තටම හොයාගන්න කිසිම තැනක නැහැ. ඉතින් මේ වාහනේ අද තියෙන මිලත් එක්ක බලුවට වඩා මේ වාහනේ ඒ දවස්වල තියෙන මිලත් එක්ක බැලුවාම සහ ඒකත් එක්ක කම්පිටිටිව් වෙන අනිත් මාකට් එකේ තියෙන වාහනත් එක්ක බැලුවාම ඇත්තටම හොඳ ඔප්ෂන් එකක් විදිහට මෙන්න මේ Honda CR-V එක අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් දැන් අපිට ඉතුරුලා තියෙන්නේ මේ වාහනේ ඇත්තටම පාරේ අරන් යනකොට මොන වගේ තත්ත්වයක කියලා බලන්න. ඉතින් අපි ටක් ගාලා ආයිත් මේ සීට් එකට පැනලා ඒක ගැන කතා කරමු. හරි. ඉතින් අපි දැන් බලමු Honda CR-V එක ඇත්තටම පාරේදී මොන වගේද කියලා. ඉතින් වාහනේ exterior interior එක ඔක්කොම ගත්තාම සහ මේ තියෙන ඔප්ෂන්ස් ඔක්කොමත් එක්ක බැලුවම ඇත්තටම හොඳ මට්ටමේ තියෙන වාහනයක්. ඉතින් මේ අම්මා පළවෙනි දේ පොඩ්ඩක් මේ ගියර් ගැන ටිකක් ඇත්තටම මේ තදයි. කියන්නේ තද වැඩි ඒක ඇත්තටම. හැබැයි ඉතින් ඔයාලට හැමදේම එක්ස්පෙක්ට් කරන්න බෑ. මොකද මේ වාහනේ ඇත්තටම අර මේ මම අර මුලින් වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා වගේ අර මේ ගෙවන ගානට හොඳ වටිනාකමක් දෙන විදිහේ වාහනයක්. ඉතින් සමහර දේවල් හොඳටම හොඳයි, සමහර දේවල්
කියන තරම්ම හොඳ නැතිවෙන විදිහට තියෙනවා. ඉතින් අර මේ ප්‍රයෝජකයේදී කිව්වා මේ අර බටර් වගේ ස්ටියරින් වීල් එකක් තියෙන කියලා. ඉතින් මේ වාහනේත් සාමාන්‍යයෙන් ඒ තරම්ම නැහැ. හැබැයි අපිට ලේසියෙන් මැනුවල් කරගන්න පුළුවන් ප්‍රමාණයකට සොෆ්ට් විදිහට අපිට බලාගන්න පුළුවන් වගේම මේකේ අර මේ all wheel drive හින්දා සාමාන්‍යයෙන් කොහොමත් පොඩ්ඩක් ස්ටිෆ් විදිහට තමයි අපිට මේකේ රයිඩින් එක්ස්පීරියන්ස් එක හම්බ වෙන්නේ. ඉතින් අර මේ හැබැයි ඩ්‍රයිව් කරනකොට තේරෙනවා අර මාරම සාමාන්‍යයෙන් ටිකක් අර කොයට් කැබින් එකක් අපිට හම්බ වෙනවා. ඉතින් අර මේ දැන් හරියට බලුවොත් මම දැන් නම් ඉතින් ඇත්තටම ඇක්සලරේට් කරන්නේ නැහැ. හැබැයි මේ ලොකුවට නොයිස් එකක් ඇතුළට එනවා නම් එන්නේ අර වින්ඩ් එක වගේ පොඩ්ඩක් ලාවට එන එකයි ටයර් සද්දේ විතරමයි තමයි ඇතුළට එන්නේ. ඉතින් එහෙම බැලුවම ඇත්තටම කොයට් කැබින් එකක් විදිහට අපිට අඳුනලා දෙන්න පුළුවන්. හැබැයි සමහර කට්ටිය කියනවා වාහනේ ඇතුළට සද්ද බද්ද එනවා වැඩි. අරකයි මේකයි කියලා. ඉතින් මොකද අර අපි දැන් මේක සාමාන්‍යයෙන් BMW X5 එකක් එක්ක වගේ නැත්තම් BMW X3 එකක් එක්ක කම්පෙයාර් කරොත් මේක ඇත්තටම අසාධාරණයි. මොකද ඇත්තටම රේන්ජස් දෙකකට වගේ තමයි තියෙන්නේ. ඉතින් අපිට ඔටෝ ස්ටොප් ෆන්ක්ෂන් එක තියෙනවා. දැන් වාහනේ එන්ජින් එක ඔෆ් වෙලා තියෙන්නේ. එතකොට අපිට ට්‍රැෆික් එකේ ඉන්නකොට බොහොම ලේසියෙන් අපේ ෆියුල් කන්සම්ප්ෂන් එක අඩු කර ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම අපේ මේ කොක්පිට් එකේ නැත්නම් මේ ඩෑෂ්බෝඩ් එකේ උඩින් පොඩි ලයින් එකක් තියෙනවා. ඉතින් මේක අපි අර සිවික් වීඩියෝ එකේදීත් පෙන්නුවා. මේ ඒක හරියටම ෆන්ක්ෂන් වෙනවා අපේ අර එකොනොමිකලි අපි යන එක කොහොමද කියලා පෙන්වන විදිහට. ඉතින් මේ ඒකත් එක්කම නොයි බම්පර්ස් වලින් එහෙම දානකොට මේ ලොකු අපහසුතාවයක් නෑ. ඇත්තටම මේ වගේ වාහනයකට ගැලපෙන විදිහට තමයි හැමදේම හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ අර මේ ලොකුවටම කියලා අඩුපාඩුවක් විදිහට කියන්න ඇත්තටම අඩු වාහනයක් තමයි මෙන්න මේ Honda CR-V කියලා කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක long term durability එක කොහොමද කියලා අපිට තාම බලන්න විදියක් නැහැ. මොකද තාමත් මේ වාහනේ අලුත්. සාමාන්‍යයෙන් මේ වාහනේ මේ ස්පෙસિෆික් වාහනේ ගත්තත් 2019 නිපදවලා තියෙන වාහනයක්. හැබැයි මේ වෙද්දී නම් කිලෝමීටර් 5 ලක්ෂ විතර දීලා තියෙනවා. හැබැයි වාහනේ ඕන අපිට කිව්ව විදිහට නම් අද වෙනකන් කිසිම තැනක කිසිම ඉෂුව එකක් වාහනයට හම්බ වෙලා නැත්තම් වාහනේ ඕනට වදයක් වෙන විදිහ කිසිම දෙයක් හම්බ වෙලා නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මම දැන් ටිකක් ඕපන් රෝඩ් එකේ ඉන්නේ. ඉතින් මම දැන් සාමාන්‍යයෙන් ටිකක් පෑගුවොත් එහෙම ඒත් අර කියන විදිහේ එන්ජින් නොයිස් එකක් ඇත්තටම එන්නේ නැහැ. මමත් ඇත්තටම මීට වඩා ලොකු සද්දයක් ඇතුළට එයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හැබැයි ඇත්තටම අර මේ ටයර්ස් වල සද්දය ආරෙන්නේ වෙන කිසිම දෙයක් එන්නේ නැහැ. මාර කම්ෆර්ටබල් රයිඩ් එකක්. මේ ඊට වඩා මම මේ යන පොසිෂන් එකනොත් තේරෙනවා ඇති මට ස්ටියරින් වීල් එක අත්හැරලා වුණාත් යන්න පුළුවන්. එච්චර සොෆ්ට් වගේම ටක් ගාලා මට මැනුවල් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ CVT සිස්ටම් එකක් තියෙන්නේ. හැබැයි අපිට ස්පෝර්ට් මෝඩ් එකක් තියෙනවා. ඉතින් ස්පෝර්ට් මෝඩ් එකට දාපු ගමන් අපිට මෙයා ටක් ගාලා සාමාන්‍යයෙන් 2500 විතර RPM එක ගන්නවා. ඊට අමතරව අපිට මෙන්න මෙහෙම පැඩල් ෂිෆ්ටර්ස් හම්බෙලා තියෙනවා. ඒතකොට ඔයාලට ටක් ගාලා ඕවර්ටේක් එකම කරන්න ඕන නම් නැත්තම් පොඩ්ඩක් ටක් ගාලා ලොකු ස්පීඩ් එකකට යන්න ඕන නම් ටක් ගාලා ඩවුන් ෂිෆ්ට් කරලා එතකොට තමයි පොඩ්ඩක් හරි එන්ජින් නොයිස් එක අපිට තේරෙන්නේ. ඒකත් ඉතින් ඇත්තටම මේ අර 4000 RPM වලින් උඩට විතර ගියන් පස්සේ තමයි ඉතින් යන්නේ. ඉතින් මේ වගේ වාහනයක් කවුරුත් එහෙම මේ රේස් යන්න පාගන්න නැහැම පාගනවා නම් ඒ වගේ එක්කෙනෙක් CR-V එකක් පදින්න සුදුසු නැහැ. ඉතින් මේක සාමාන්‍යයෙන් එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම ලේසියෙන් පහසුවෙන් ලස්සනට කරගන්න පුළුවන් වෙන විදිහට හැදිච්ච විදිහේ වාහනයක්. ඉතින් ඒකට ගැලපෙන විදිහේ හැම ෆීචර් එකක්ම අපිට හම්බෙලා තියෙනවා. පොඩි වැහි බිඳුවක් එනවා. ඉතින් ඒකටම ගැලපෙන විදිහට ඔටෝ වයිපර්ස් ටික හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ පර්ෆෙක්ට් මේ බජට් කැටගරි අද තියෙන ප්‍රයිස් එකේ කෙසේතත් වාහනේ ඇත්තටම තියෙන වාහනේ ඇත්ත සෙන්ටිමෙන්ටල් වැලියු එකත් එක ගත්තොත් එහෙම වාහනේ ඇත්තටම හොඳ වාහනයක්. ඒ හින්දා වෙන්න ඕනේ මාකට් එකේ අද කා මාකට් එකේ වුණත් සෑහෙන ඩිමාන්ඩ් එකක් තියෙන වාහනයක් තමයි මෙන්න මේ Honda CR-V කියලා කියන්නේ. ඉතින් අපි ඉස්සරහින් U-turn එකක් දාගෙන බලමු. අපි බලමු වාහනේ දැන් මේක 7 seater option එකක් පවා එන වාහනයක්. අපි බලමු කොච්චර දුරකට ප්‍රැක්ටිකල්ද කියලා. ඔයගොල්ලෝ ඉස්සරහා පේනවා නම් මම මෙන්න මෙතනින් තමයි U-turn එකක් ගන්න හදන්නේ. එතකොට මම පොඩ්ඩක් ඈතින් ගන්න ඕනේ වාහනේ සයිස් එකත් එක්ක බලලා අපි බලමු අපිට එකපාරින් ගන්න පුළුවන් වේද කියලා. කිසිම ප්‍රශ්නයක් නැතුව ලස්සනට එකපාරින් අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. දැන් මම ස්පෝර්ට් මෝඩ් එක යන්නේ. හැබැයි ඇත්තටම මට තියෙන පොඩි මේකකට හැමතිස්සෙම මමත් පාගල යන හදනවා ඇරෙන්න. මේ වාහනේ නම් ඇත්තට මෙහෙම යන්න අවශ්‍යතාවයක් තියෙන වාහනයක් නෙවෙයි. ඊට අමතරව අර ඔයගොල්ලන්ට පේනවා නම් මම අර සිවික් එක වගේම මේ දැන් මම ඉකොනොමිකල් විදිහට යන හින්දා මෙතන මෙන්න මේ වගේ ග්‍රීන් කලර් පෙන්නනවා. මන්ට ලොකුවට පැගොත් එහෙම ටක් ගාලා සුදු පාට වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ අපිට ඒකත් ලස්සනට පෙන්නලා තියෙනවා. ඉතින් මේ සේෆ්ටි පැත්තෙන් ගත්තාම අපිට එන්න ඕනේ. මට ඔයාලට මේක දිනවා අරක දිනවා කියලා කියන්න දෙයක් නැහැ. ඇත්තටම ඔයාලට අවශ්‍ය කරන ඔයා සහ ඔයාගේ පැසෙන්ජර්ස්ලා හැමෝම බොහොම සේෆ්ලි point A to point B අරන් යන්න ඕන කරන විදිහේ හැම දෙයක්ම අපිට මේ වාහනේ සේෆ්ටි විදිහට හම්බෙලා තියෙනවා. ඉතින්
ඉතින් ඒ හින්දා ඒක ගැන අමුතුවෙන් මට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම මෙන්න මේ 5th generation Honda CR-V ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඕගොල්ලොන්ට මේ වගේ වාහනයක් තියෙනවා නම් ඕගොල්ලෝගේ යූසර් එක්ස්පීරියන්ස් එක මොනවද කියලා මේ වීඩියෝ එක බලන්න සහ අපි හැමෝමත් එක්ක ෂෙයා කරගන්න කියලා ඕගොල්ලන්ට කියන ගමන් තවත් ලබන සතියේ මේ වගේම වීඩියෝ එකකින් ඕගොල්ලෝ ළඟට එනවා කියන පොරොන්දුව ඕගොල්ලෝ දෙන ගමන් අපි අදට කියලා එන්නම් මේ ඕගොල්ලොන්ගේ වාහන සිහිනය ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව සලසලා දෙන්න ඩ්‍රීම් එක ෆුල්ෆිල් කරලා දෙන හදන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම ලිපුල් දේවින්ද